ශශිකලා ඔයාගේ වීඩියෝ එක තමයි මේ. වන් ස්කූප් එකක් තමයි ශශිකලා ඉල්ලුවේ. මොනවද ඇඩ් වෙන්නේ කියලා බලමු එහෙනම්. කතාවෙන් නම් මට තේරුනේ ශශිකලා ගොඩක් කැමති ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් වලට කියලා. ඒ හින්දා මම හම්බුණ අයිටම් ගොඩක් චේන්ජ් කරලා තමයි මේ ඕඩර් එක රෙඩි කරේ. ක්ලිප්ස් කාඩ් එකක් ඇඩ් වෙනවා. ඒ වෙනුවට මම පොකට් ටිෂු පැකට් එකක් ඇඩ් කළා. ඊළඟට තියෙන්නේ ලිප්ස්ටික් දෙකක් ඇඩ් වෙලා. ඉතින් මං ඒකට අයි ෂැඩෝ ඇප්ලිකේටර් එකයි ලිප්ස්ටික් එකයි ඇඩ් කළා. ඊළඟට ශශිකලාට ඇඩ් වෙලා තියෙන්නේ පීච් මාස්ක් තුනක්. ඉතින් ඒකටත් පොඩි වෙනසක් කරලා බ්ලූබෙරි ෆ්ලේවර්ස් එකෙන් ෆේස් ෂීට් මාස්ක් එකයි ලිප් මාස්ක් එකයි පීච් මාස්ක් එකයි එකතු කළා මම. ඊළඟට ශශිකලාට හෑන්ඩ් ක්‍රීම් එකයි ලිප්ස්ටික් එකයි ඇඩ් වෙලා තියෙනවා. ස්ට්‍රෝබෙරි ෆ්ලේවර්ස් එකෙන් ලිප් බාම් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට ඇඩ් වෙලා තියෙන්නේ හෙයා ක්ලිප් එකක්. ඒකට මම අරලිය ක්ලිප් එකක් එකතු කළා. අවසානයට ශශිකලාට ඇඩ් වෙලා තියෙන්නේ චොකලට් එකයි ස්ක්‍රන්චි එකයි මිනි ක්ලිප්ස් එකයි මිනි බෝල් දෙකයි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ශශිකලාගේ ඕඩර් එක රෙඩි වුණේ.